ඔයා කොල්ලෙක්. ඔයාට ඔය පැනලා ඉන්නේ. ඔව් හොඳේ. ඔයා මේ අපිත් පන්නන්න හදන්නේ. මල කෝලම් අපි තේ එකක් බොමු. තේ බොන්න කොයිද ඔය සල්ලි තියෙන්නේ? තියෙන ටික එකතු කරලා නේ බං කෑල්ල ගත්තේ. සල්ලි මොකටද අනේ තේ බොන්න? මම තේ හදන්නම්. බයිලා ගන්න එපා. ඔයා වතුර එකක් රත් කරගන්න දන්නේ නෑ. මම දන්නවා තේ හදන්න. මං කෙල්ලෙක්. ඉන්නකෝ මං හදන් ඉන්න. මේ අර මොනවා කරගනිද්ද දන්නේ නෑ නේ. ඒක තමයි. එයාට හොඳටම පැනලා ඉන්නේ. අපි ගිහිල්ලා කෝකට බලමු පොඩ්ඩක්. තව විනාඩි දෙකකින් තේ ලෑස්ති හොඳේ. හරියා මෙයා ඕ යනවා. මචං තත්ත්වය භයානකයි. මේකට මොකක් හරි කරන්න වෙනවා ඉක්මනට. ඇයි? මොකද්ද අවුල? අවුල? ඒ අපි කොහොමද බං පැහැදිලි කරලා දෙන්නේ? මං දන්නේ. මේ උඹේ කලිසම අස්ස බලපන්. කලිසම අස්ස බලන්න. ඒ මොකටද? ලැජ්ජ හිතෙන කතා කියන්න එපා. දැන් බලපන් කලිසම අස්ස. බැලුවා. බැලුවනේ. මොකද්ද දැක්කේ? දුම්කොළ නට්ටක්. දුම්කොළ ආ හරි හරි. උඹේ දුම්කොළ නටු තියෙන්නේ කාටද? පිරිමින්ටද ගෑනුන්ටද? පිරිමින්ටනේ. ඒක තමයි බල්ලෝ කිව්වේ. තෝ පිරිමියෙක්. ඔයාට පැනලා. ආ ඔව්. ආ ඔව්නේ. මං පිරිමියෙක් නේ. මට පැනලා නේ. පැනලා පැනලා. මං පිරිමියෙක් නේ බං වයිෂෝ. ඔය තේරුනේ ගොනාට වගේ. දැන් ඔයා හරි ට්‍රැක් එකට පැනලා. සතුටුයි. අම්බෝ බං. මට පොඩි වෙලාවක් දියන් ගියා මං එන්නම්. පැන්න බං. මේ අරයා ගොඩක් වෙලාවක් තිස්සේ තාම නෑ. පොඩ්ඩක් ගිහලා බලමුද අපි දෙන්න? ඔව් ඒක හොඳයි. ඩයල් එකත් පොඩ්ඩක් අවුල් නේ. අපි පොඩ්ඩක් ගිහලා බලමු. බෙමියා ඔය මොකද්ද උඹ කරන්නේ? ඇයි චූ කරනවා? ඔහොම? ඇයි ගෑනු හිටගෙන චූ කරනවා දැකලා තියෙද?